දිනේෂ් මෝටර්ස් එකෙන් බියගම මේ ඩියෝ එකේ හෙඩ් රබර් පැකින් එක මේ තියෙන්නේ. මෙතන තමයි ඔයිල් තව්ව තියෙන්නේ. මේකේ මේ ඔයිල් තව්ව ගැහුවට රබර් එක අයින් වෙලා නෑ. දැන් දන්නේ නැති කෙනෙක් කවුරු හරි දැම්මොත් එහෙම ඔයිල් වැඩ කරන්නේ නෑ. ඒ එන ඔයිල් තමයි මෙන්න මෙතනින් මේ මෙතන ඇතුලේ තව්වෙන් එළියට ගහන්නේ. මේ කවුරු හරි ඕක දන්නේ නැතුව මේ හයි කළා නම් මේ ඔයිල් වැඩ කරන්නේ. මේ ඔහොම ඇවිල්ලා තමයි ඔයිල් වැඩ කරන්නේ. මේ තව්වෙන් ගහලා තමයි තව්ව සෙට් වෙන්නේ මෙතනට. මේ මෙතනින් ඇවිල්ලා මෙතනින් ගිහිල්ලා තමයි ඔයිල් වැඩ කරන්න ඕනේ. දැන් මේ පැකින් සෙට් එක ගෙනල්ලා තියෙන්නේ ඔරිජිනල් කියලා. මේ Honda label එකේ තියෙන පැකට් එක. මේ මේක තමයි ඇවිල්ලා තියෙන්නේ. මේවා ඔරිජිනල් නෙමෙයි. මේ Honda packet එකේ ආවට ඔරිජිනල් නෙමෙයි. හොඳට බලලා ඉතින් හයි කරන්න ඕන හයි කරනකොට. දැන් මෙන්ජිම දන්නේ නැති කෙනෙක් හයි කළා නම් කෙලින්ම ඔයිල් වැඩ කරන්නේ නෑ. මේ කැපෙනවා. රබර් එක ගලවලා නෑ. මේ තව්ව ගහ තියෙනවා රබර් එක අයින් වෙලා නෑ. ඒගොල්ලන්ගේ ඩැමේජ් එකක් ඒක.